අයිබෝන් ඔබ එක්වන්නේ ස්වාධින රූපවාහිනී සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගයි. අදත් මුලින්ම අවධානය දවසේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. ලංකාගමට ගිය ජනපති පරිසරයත් රැකලා ගම්වැසියාට මාර්ගයත් විවර කර දෙයි. පොලිසියට සෙල්ලම් දාන්න ගිය සමයන්ගේ ගෝලයා ඉන්ද්‍රාත් වෙඩි උණ්ඩේට බිලි. පාතාල කෙරුමන්ගේ සියලු තොරතුරු පොලිසිය අතේ. සිරගෙදර කෙරුවාවලුත් නවත්වන්න පොලිසිය සූදානමින්. නායකත්වයට මමත් සුදුසුයි. රුවනුත් එජාප නායක තරගවිමට. දිඹුලා ගලදී සීගිරි ලලනාවන් අනතුරේ. සුපිරි හොලිවුඩ් නළු බෝස්මන් ජීවිත සිනමාවට සමුදේ. අවධානය දේශීය ප්‍රවෘත්ති වෙත. පරිසරයට හානි නොවන පරිදි ජනතා අවශ්‍යතා ඉටු කිරීම සිය අභිලාෂය බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමා පවසනවා. නෙළුව ලංකාගම මාර්ගයේ ප්‍රතිසංස්කරණයේදී සිංහරාජ වනරක්ෂිතයට හානි සිදුවන බවට එල්ල වූ චෝදනා සම්බන්ධයෙන් සුවබැලීමට එම ප්‍රදේශයට ගිය අවස්ථාවේදී ජනාධිපතිතුමා මේ බව ප්‍රකාශ කළේ. කෙසේ වෙතත් නෙළුව ලංකාගම මාර්ගයේ ප්‍රතිසංස්කරණ කටයුතු දින 90ක් තුල අවසන් කරන දෙසටයි ජනාධිපතිතුමා මෙහිදී උපදෙස් ලබා දුන්නේ. එමෙන්ම වනරක්ෂිතයට හා පරිසර පද්ධතීන්ට මෙම ප්‍රතිසංස්කරණ හේතුවෙන් කිසිදු හානියක් සිදු නොවිය යුතු බවද ජනාධිපතිතුමා මෙහිදී අවධාරණය කළා. ලංකාගම පිටදෙනිය මාර්ගයේ සංවර්ධන කටයුතු හේතුවෙන් පරිසර හානියක් සිදු වන බවට පසුගියදා මාධ්‍ය ඔස්සේ විවිධ පාර්ශ්වයන්ගෙන් චෝදනා එල්ල වුණා. 1977 කාලයේදී සලකුණු කරන ලද මාර්ගයක් වන මෙම මාර්ගය සංවර්ධනය කර දෙන ලෙසට ලංකාගම බාරුකන්දනිය දොඹකඩ සහ වතුගල යන ප්‍රදේශවල ජනතාව දිගු කාලයක් තිස්සේ බඩදහරින්ගින් ඉල්ලීම් කළද එම ඉල්ලීම් වලට නිසි ප්‍රතිචාර ලැබී තිබුණේ නැහැ. කෙසේ වෙතත් නෙළුව ප්‍රදේශයේ පැවති ජන හමුවකදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමාගෙන් එම ජනතාව සිදු කළ ඉල්ලීමකට අනුවයි මාර්ගයේ සංවර්ධන කටයුතු ආරම්භ කෙරුණේ. එහෙත් රාජ්‍ය නවන පරිසර සංවිධාන කිහිපයක් ජනාධිපතිතුමා වෙත ලිපියක් නිකුත් කරමින් දන්වා ඇත්තේ අදාළ මාර්ගය සංවර්ධනය කිරීම හේතුවෙන් සිංහරාජ වනාන්තරය ආශ්‍රිත පරිසරයට හානි සිදුවන බවයි. එමෙන්න මෙම මාර්ගය පුරුල් කිරීමේ කටයුතු වෙනුවෙන් පරිසර සංවිධාන වලින් කිසිදු අවසරයක් ලබාගෙන නොමැති බවද ඔවුන් එම ලිපියෙන් දන්වා තිබුණා. ඒ අනුව මෙම මාර්ගය පුරුල් කිරීමේ කටයුතු නතර කරන ලෙසටයි ඔවුන් ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටියේ. කෙසේ වෙතත් මෙම මාර්ගයේ සැබෑ ප්‍රතිලාභින් වන ලංකාගම සහ වාරුකන්දනිය ඇතුළු අනෙකුත් ගම්මානවල බැසියන් පරිසර සංවිධාන සිදු කළ එම චෝදනාවට දැඩි විරෝධය පළ කරනවා. මෙම සිද්ධිය සම්බන්ධයෙන් මාධ්‍ය ඔස්සේ විවිධ මතවාදයන් පළ වූ අතර රජය අපහසුතාවට පත් කිරීම අරමුණු කරගනිමින් ඇතැම් පිරිස් සමාජ මාධ්‍ය ඔස්සේ මෙම සිද්ධියට අදාළව අසත්‍ය කරුණු රසක් ප්‍රචාරය කිරීමට කටයුතු කළා. මේ සියල්ල සම්බන්ධයෙන් අවධානය යොමු කළ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමා අද දිනේදී දෙනියායේ සිට නෙළුව දක්වා දිවෙන මෙම මාර්ගයේ සැබෑ තත්ත්වය සුවබැලීමට එම ප්‍රදේශයේ නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. නෙළුව උඩුගම කරාපිට යන රෝහල් වෙත රෝගීන් රැගෙන යාමට මාර්ගයක් නොමැති වීම නිසා ජනතාව මුහුණ දෙන දුෂ්කරතා සම්බන්ධයෙන් මෙහිදී ජනාධිපතිතුමාගේ අවධානය යොමු වුණා. එමෙන්ම දරුවන්ගේ අධ්‍යාපනය සහ දෛනික ගමනාගමන කටයුතු වලදී නිසි ප්‍රවාහන ක්‍රමවේදයක් නොමැති වීම සම්බන්ධයෙන්ද මෙහිදී ජනාධිපතිතුමා අවධානය යොමු කරා. කෙසේ වෙතත් මාර්ග සංවර්ධන වනජීවී වන සංරක්ෂණ සහ පරිසර යන අමාත්‍යංශවලට අදාළ නිලධාරින්ද ජනාධිපතිතුමා සමග මෙම මාර්ග නිරීක්ෂණ කිරීමට එක් වුණා. මාර්ග සංවර්ධන අධිකාරිය යටතේ යුද හමුදාව මෙම ප්‍රතිසංස්කරණ භාරව කටයුතු කරන අතර මාස 3ක් ඇතුළත කිලෝමීටර 18ක ප්‍රමාණයක් නිම කිරීමට මෙහිදී උපදෙස් ලබා දුන්නා. අදවන විට ලංකාගම සිට දෙනියාය දක්වා ගමන් කිරීමට පැය 4කට ආසන්න කාලයක් ගතවන අතර මාර්ගයේ ප්‍රතිසංස්කරණය කිරීමෙන් පසුව එම කාලය විනාඩි 45ක් දක්වා අඩුවනවා. මාර්ග ප්‍රතිසංස්කරණයේදී රක්ෂිතයට හෝ පරිසර පද්ධතියට කිසිදු හානියක් නොවිය යුතු බවටද ජනාධිපතිතුමා මෙහිදී තරයේ අවවාද කළා. එමෙන්න ප්‍රතිසංස්කරණයෙන් පසුව නෙළුව සිට දෙනියාය දක්වා බස් රථයක් දෛනිකව ධාවනයට එක් කිරීමටද ජනාධිපතිතුමා මෙහිදී උපදෙස් ලබා දුන්නා.
මෙතර ලංකාගම ග්‍රාමයේ ඇති වැල් පාලම වෙනුවට දිගින් අඩි 120ක් සහ පළලින් අඩි 6කින් යුක්ත පාලමක් ඉදිකිරීමටද මිට සමගාමීව කටයුතු කරනවා. වතුගල ලංකාගම නිල්වැල්ල කොළන්තොටුව සහ පිටදෙනිය යන ගම්මානවල දරුවන්ට පාසල් යාමට මෙතෙක් පැවති බාධාව මෙම පාලම ඉදිරිමත් සමග ඉවත් වෙනවා. එමෙන්ම පවුල් 700ක් පමණ ජීවත් වන ලංකාගම ප්‍රදේශයේ සෑම පවුලකටම පැල තුන බැගින් නොමිලේ ලබා දෙන ලෙසටත් අනුතුරුව වගා කරන ලද එම පැල ඔවුන්ටම වන සංරක්ෂිතයට දායාද කරන ලෙසටත් ජනාධිපතිතුමා උපදෙස් ලබා දුන්නා. මෙහිදී තම කුඩා පුතණුවන් කරේ හොවාගත් පියෙකු අප විඳි දුෂ්කරතා දරුවන්ට විඳීමට ඉඩ නොතබන්නේයි ජනාධිපතිතුමාගෙන් ඉල්ලීමක් කළා. මෙම සිදුවීම සම්බන්ධයෙන් හරියට අධ්‍යනයක් නොකරමින් පරිසර වේදින්‍යයි පවසාගත් කණ්ඩායම් මක්සුදු කළ බලපෑම සම්බන්ධයෙන් මේ දී ප්‍රදේශවාසීන් දැඩි විරෝධය පළ කළා. අපේ මේ පාර නෙළුව ඉඳලා දෙනියාට යා කරලා කාපට් එකක් දාලා සර් අපේ කරට බස් එකක් ලබා දෙන්න දවසක්. ඔය පරිසර වේදි කියන්නේ කණිකර බොරු. මේ පරිසරයට කිසි හානියක් වෙන්නේ නැහැ සර්. මේ පරිසරය රැකී අපි මේ කැළේ රැකී අපි ඒක හින්දා මේගොල්ලන්ට සාධාරණ ඉස්ස කළ දෙන්න දරුව පරිසර වේදියෝ හිටියොත් මේ රටේ කවදාවත් මේ රට දියුණු කරන්න හම්බ වෙන්නේ නැහැ. මේ රටේ සාධක තමයි මූලික අවස්ථාවක් සපුරා ගැනීමට නොහැකිව පීඩාවටපත් ජනතාව වෙනුවෙන් මාර්ගයක් ඉදිකර දීමට ජනාධිපතිතුමාගේ තීරණය වෙනුවෙන් මහා සංඝරත්නයේද ආශිර්වාදය පළ වුණා. සංවිධානාත්මක අපරාධකරුවෙකු වූ සමයන්ගේ සමීපතමයෙකු ලෙස කටයුතු කළ ඉඳුනිල් වජිර කුමාර හෙවත් ඉන්ද්‍රාණ මැත්තා පොලිසිය එල්ල කළ වෙඩි ප්‍රහාරයකින් ජීවිතක්ෂයට පත් වුණා. ඒ නවගමුව රණාල ප්‍රදේශයේදී මේ අතර දිවයිනේ ප්‍රදේශ රසකදී මදුරව්‍ය සමග සැකකරුවන් අතරංගුට ගැනීමට ආරක්ෂක අංශ සමත් වුණා. ඉඳුනිල් වජිර කුමාර හෙවත් ඉන්ද්‍රාණ මැත්තා පසුගියදා පොලිසිය අත්අඩංගුවට ගත් අතර ඔහුගෙන් කළ ප්‍රශ්න කිරීමවලදී ආයුධ සංගවායත ස්ථානයක් අනාවරණය කර ගැනීමට පොලිසිය සමත් වුණා. ඒ අනුව රණාල ජලතර ප්‍රදේශයේ ස්ථානයකට ඉන්ද්‍රාණ මැත්තාද රැගෙන ගමන් කළ පොලිසිය එම ආයුධ සොයාගත්තා. ඒවා රැගෙන නැවත පැමිණෙන අතරතුර රටේ පැදවූ පොලිස් නිලධාරියාගේ ගෙල මිරිකමින් පලා යෑමේ උත්සාහයක ඉන්ද්‍රාණ මැත්තා නිරත වුණා. මිහිදී රටේ පැදවූ පොලිස් නිලධාරියා තුවාල ලැබුවා. එම අවස්ථාවේ සැකකරු වෙත වෙඩි ප්‍රහාරයක් එල්ල කිරීමටයි පොලිසිය ක්‍රියා කළේ. එහිදී ඔහු ජීවිතක්ෂයට පත් වූ අතර තුවාල ලැබූ පොලිස් නිලධාරියා කොළඹ ජාතික රෝහල වෙත ඇතුළත් කෙරුණා. ජීවිතක්ෂයට පත් වූ ඉන්ද්‍රාණ මැත්තා හිටපු යුද හමුදා සාමාජිකයෙක්. හංවැල්ල සහ අතුරුගිරිය ප්‍රදේශ ආශ්‍රිතව කප්පම් මුදල් එකතු කිරීමේ නියැලුණු ඔහු මනා පුහුණුවක් සහ හැකියාවක් ඇති වෙඩිකරුවෙකු බව හෙළි වී ඇතැයි පොලිසිය පවසනවා. 2016 වසරේ මහනුවර ප්‍රදේශයේදී පුද්ගලයෙකු වෙඩිතබා ඝාතනය කිරීම සම්බන්ධයෙන් රක්ෂිත බන්ධනාගාරගත කර ඇති මොහු අපමත උදාහර තිබෙනවා. එමෙන්න 2019 වසරේදී කණ්ඩායමක් සමග එක්ව හෝමාගම ප්‍රදේශයේ පුද්ගලයෙකු කපා කොටා ඝාතනය කිරීම සම්බන්ධයෙන්ද මොහුට චෝදනා එල්ලවනවා. අදාළ සිද්ධිය වූ ස්ථානය කඩුවෙල මහේස්ත්‍රාත් ප්‍රසන්න අල්විස් මහතා අද නිරීක්ෂණය කළා. මේ අතර ඊයේ පෙරවරු 6 සිට අද පෙරවරු 5 දක්වා කාලය තුල බස්නාහිර පළාතේ කළ වැටලීම්වලදී මද්‍රව්‍ය හා සම්බන්ධ සැකකරුවන් 293 දෙනෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. වෙනත් සැකකරුවන් 35 දෙනෙකුද අත්අඩංගුවටගෙන ඇති බවයි බස්නාහිර පළාත බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති කාර්යාලය සඳහන් කරන්නේ. හෙරොයින් මද්‍රව්‍ය සම්බන්ධයෙන් අත්අඩංගුවට ගත් සැකකරුවන්ට එරෙහිව මේ වන විටත් නීතිමය ක්‍රියාමාර්ගගෙන තිබෙනවා. ඉංගිරිය ප්‍රදේශයේදී හෙරොයින් ග්‍රෑම් 5ක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගැනුණා. ඔහු හොරණ මහේස්ත්‍රාත් අධිකරණ ඉදිරිපත් කිරීමෙන් පසුව දින 7ක රැඳවුම් නියෝග ලබා ගැනීමටයි ඉංගිරිය පොලිසිය කටයුතු කළේ. බස්නාහිර පළාත දකුණ දිශා අපරාධ කොට්ටාසේ නිදහන ලැබුණු තොරතුරකට අනුව පිළියන්දල සඳකිරණ මාවතේ කළ වැටලීමකදී හෙරොයින් මත්කුඩු ග්‍රෑම් 2යි මිලිග්‍රෑම් 320ක් සමග සැකකාරියක අත්අඩංගුවට ගැනුණා. වැලිකඩ පොලිසිය නිදහන ලැබුණු තොරතුරකට අනුව බොරැල්ල සහස්පුර ප්‍රදේශයේදී කළ වැටලීමකදී හෙරොයින් ග්‍රෑම් 3ක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගැනුණා. ඔහු රාජගිරිය ප්‍රදේශයේ පදිංචි කරුවෙක්. ගල්කිස්සේ ප්‍රදේශයේදීද මත්කුඩු සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගත්තා.
පාතාලයේ මර්ධනය කිරීම සඳහා පොලිසිය කෙතරම් මෙහෙයුම් සිදු කළත් අපරාධකරුවන් බන්ධනාගාරගත වීමෙන් පසු එම බන්ධනාගාර තුල සිටමින් සුරක්ෂිතව අපරාධවල නිරත වීම කණගාටුවට කරුණක් බව බස්සාර පළාත බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතා පවසනවා. මද්‍රව්‍ය උදුර මැඩලීම සහ පාතාල ක්‍රියාකාරකම් පාලනයට අදාළ නීතිමය තත්ත්වය පිළිබඳව පැවති සාකච්ඡාවකදී ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ. දිසා බාර නියෝජ්‍ය පොලිස්පතිවරුන්, ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීවරුන්, මුලස්ථාන පොලිස් පරීක්ෂකවරුන් සහ පොලිස් ස්ථානාධිපතිවරුන්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. බස්සාර පළාත තුල දැන්ට මේ අපරාධ වාර්තා කොට්ටාෂේ අපි පළවෙනි වතාවට ඉතාමත්ම හොඳ දත්ත පද්ධතියක් මේ වෙද්දි සකස් කරමින් පවතිනවා. මේ දත්ත පද්ධතිය අනුව ක්‍රියාත්මක සංවිධානාත්මක අපරාධ කල්ලි 25ක් බස්සාර පළාත අඳුරගෙන තිනවා. ඒකෙන් කණ්ඩායම් 20ක් ඉතාම ක්‍රියාශීලී මට්ටමින් ක්‍රියාත්මක වෙනවා. මේ 25 සමාජිකෙන් 380 දෙනෙක් ඉන්නවා. ඒකෙන් සමාජික 246 දෙනෙක් දැන් ක්‍රියාකාරීව ඉන්නවා. ඒ විශේෂයෙන්ම තියෙන මේ 388ක් වෙච්ච මේ බස්සාර පළාතේ පාතාල කල්ලි කණ්ඩායම සමාජිකයන්ගේ ක්‍රියාකාරීත්වය පාලනය කිරීම සම්බන්ධ ගැටලුව. දැන් මේ 388 දෙනාගෙන් සිරදඬුවම් ලැබලා 6 දිනක් දැන්ට සිරගත වෙන්නේ. 130ක් දැන්ට රිමාන්ඩ් බඳාගෙන ඉන්නවා. මේකේ අවාසනාවන්ත තත්ත්වය තමයි මේ 6 දෙනා සහ මේ 130 දෙනාව පොලිසිය විසින් කොතරම් බෙහෙස වෙලා අත්අඩංගුවට අරගෙන ඉවරලා බඳනාගාරගත කරත් මේ 136 දෙනාම බඳනාගාරය තුල සිටමින් ඒ අය තමාගේ කටයුතු ඉතාම හොඳින් ආරක්ෂා සහිතව ඉදමින් කිරීම තමයි අපිට පොලිසිය වශයෙන් මුණ පාණ්ඩ වෙලා තියෙන ප්‍රධාන ගැටලුවක් වෙලා තියෙන්නේ. අවසානයේදී මේ ව්‍යායාමයේ ප්‍රතිඵලය අපිට ගන්න වෙන්නේ අධිකරණයක් ඉදිරියේ මේ කරුණු තහවුරු කරලා මේ චූදිතයින් වැරදිකරුවන් කිරීමෙන් පස්සේ. එහෙමනම් අපි මේ උත්සාහය පටන් ගන්න ඕනේ මද්‍රව්‍ය වැටලීම. ඒ වැටලීමේදී අපි නීත්‍යානුකූල රාමුව ඇතුළත නිවැරදි සහ නීත්‍යානුකූල සාක්ෂි ලබා දීලා වරදකරුවන් කිරීම දක්වා යන ක්‍රියාවලියක් තමයි වෙන්න ඕනේ. මෙවන විට අර්බුදයකට ලක්ව තිබෙන එක්සත් ජාතික පක්ෂ නායකත්වය ලබා ගැනීමට තමා අනිවාර්යයෙන්ම ඉදිරිපත් වන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රුවන් විජේවර්ධන මහතා පවසනවා. අනුරාධපුරයේ පැවති උත්සවයකදී විජේවර්ධන මහතා මෙම අදහස් පළ කළේ. මේ පසුගිය දවස්වල මේ පක්ෂයේ නායකත්වය පිළිබඳව කීප දෙනෙක් තමන්ගේ නම් ඉදිරිපත් කළා තිබ මිතුරුනි, මම නම් ඉදිරිපත් කෙරුවේ නැහැ. නමුත් මේ දවස් ටිකේම අපේ ආශි මාරසිංහ මැතිතුමාත් ඒ වගේම මෙතුමාලා වගේම රට වටේම අපේ අපේක්ෂකයන් එවාගෙම පාක්ෂිකයන් ගොඩක් මට මාව ආමන්ත්‍රණය කළා ඉල්ලීමක් කෙරුවා අනිවාර්යයෙන්ම මේකට නායකත්වයට ඉදිරිපත් වෙන්න කියලා. ඉතින් මිතුරුනි මම හිතනවා මේ අවස්ථාවේදී ප්‍රශ්නෙට උත්තරයක් හැටියට වමුණාසලටත් කියන්නට ඕනේ අනිවාර්යයෙන්ම එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයට මම අනිවාර්යයෙන්ම ඉදිරිපත් වෙන බව මේ අවස්ථාවේදී ප්‍රකාශ කරන්න ඕනේ. ආයතන හා සංවිධාන රැසක එකමුතුවෙන් ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලය සංවිධාන කරන ITN Kite Festival සරුංගල් සැනකෙළියට සමගාමීව වයිකාල විරල තීරයේ පිරිසුදු කිරීම අද සිදු කෙරුණා. ඒ පිළිබඳ මේ වර්තාව අපනියුජිත අසංග සතරසිංහගෙන්. පරිසරය සුරකිමු. පරිසරය සුරකින්න නම් මිනිස්සු වෙච්ච අපිටම විතරයි මේ වගකීම හරියාකාරව කරන්න පුළුවන් කමක් තියෙන්නේ. සතා සීපාට වැඩිය ඔළුවෙන් මේ පරිසරය සුරකින්න වැඩ කරන්න පුළුවන් අපිට. හැබැයි අපි විසින්ම අපවිත්‍ර කරපු පරිසරයක් අපි විසින්ම අද දවසේ නැවත වතාවක් සුන්දර වටපිටාවක් බවට පත් කරා. ඔබ දන්නවා අද උදෑසන සිට අපි හිටියේ වයිකාල වෙරළ තීරේ. අපි දින ගණනාවක් මුළුල්ලේ ඔබව දැනුම්වත් කළා වගේම අද දවසේ අපි මේ වයිකාල වෙරළ තීරය සුද්ධ පවිත්‍ර කරා. ඔබට දැන් මේ අපේ රූපරාම හරහා දකිනකොට ඔබට පේන ඇති ඉතාම සුන්දර වටපිටාවක් දකින්න තියෙන්නේ. වීදුරු බෝතලයක්වත් පොලිතින් කොලයක්වත් ප්ලාස්ටික් කෑල්ලක්වත් දැන් මේ වයිකාල පරිශ්‍රයේ නැහැ. ඒ සියල්ල කරේ අද දවසේ ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලය සහ සකුරා ලංකා පදනම එක්ව තවත් සිවිල් සංවිධාන සමාජ ක්‍රියාකාරී මේ සියලු දෙනා මේ කලාශී කරගෙන ආදරණීය කලාකරුවන් සහ බොහෝ දෙනෙක් අද අපි කරපු ආරාධනාව පිළිගෙන මේ ස්ථානෙට ආවා. ඉතින් ඉතාම සාර්ථක දවසක අවසානය තවත් පැය කිහිපයයි අද දවස නිබ වෙන්නට තියෙන්නේ. අපිට සතුටින් නිින්දට යන්න පුළුවන්. හැබැයි හෙට දවස ගැන අපිට සුවිශේෂ බලාපොරොත්තුවක් තියෙනවා. ඒ තමයි අපි විසින් ඒ ලස්සනට පිරිසිදු කරගත් පරිසරය ඉඳලා අපි මේ අහසට සරුංගල් ටිකක් යවනවා. ඉතින් අපි ඔබට එන්න කියලා කිව්වා. හෙට උදෑසන සිට අපිත් එකතු වෙන්න කියලා කිව්වා. මේ සරුංගල් සැනකෙළියට ඔබ ඔබේ අතින් හදපු ලස්සන වර්ණවත්
විචිත්‍රවත් සරුංගලයකට අරගෙන ඇවිල්ලා සරුංගල් සනකෙලියක එකතු වෙන්න මොකද තරග රාශියක් තියෙනවා මේ සරුංගල් අපි තරග වර්ගීකරණය කළා ත්‍යාග ලබා දෙන්න සූදානම් කළා තියෙනවා ඉතින් මේ හැමදේම එක්ක අපි ආරාධනා කරනවා අද දවස් අපිත් එක්ක හිටියා වගේම හෙට දවසත් ඔබ අපිත් එක්ක ඉන්න සහ මේ ස්ථානෙට එන්න මේ සුවිශේෂ අත්දැකීම විඳගන්න ITN Kite Festival ඔබ සුරක්ෂිත කළ පිරිසිදු වයිකල් වෙරළේ සරුංගල් යවන්න එන්න අගෝස්තු 30 වන දින දවස පුරා සංවිධානය සකුරා ලංකා පදනම සමග ස්වාධීන රූපවාහිනී මාධ්‍ය ජාලය සීගිරියේ බිත්තු සිතුවම් වලට සමාන පොළොන්නරුවේ ඇති එකම ලෙන් චිත්‍ර විනාශයෙන් පවතින බව අපට වාර්තා වුණා දිඹුලාගල ආරණ්‍ය සේනාසන භූමියට අයත් පොල්ලිගොඩ රජමහා විහාරස්ථාන භූමියේ මෙම චිත්‍ර සිතුවම් කර තිබෙනවා. අනුරාධපුර යුගයේ තිස්ස රජ සමයේ ඇඳ ඇති මෙම චිත්‍රවල දේව රූප පහක් පවතිනවා. මල් අතින්ගත් මෙම චිත්‍ර සීගිරියේ බිති සිතුවම් වලට බොහෝ සෙයින් සමානයි. කෙසේ වුවද නිසි නඩත්තුවක් නැතිකමින් චිත්‍ර විනාශ වෙමින් යන බවයි විහාරාධිපති පූජ්‍ය සිංහපුර චේතියලංකාර ස්වාමින් වහන්සේ ප්‍රකාශ කරන්නේ. එබැවින් අදාළ පාර්ශ්වයන්ගේ අවධානය මේ කෙරෙහි කඩිනමින් යොමු විය යුතු බවද උන්වහන්සේ කියා සිටිනවා. ඓතිහාසික අතින් ඉතාම වැදගත් චිත්‍ර ලිනා. කාවේ සීගිරි චිත්‍රවලට නෑකම් කියන චිත්‍ර වගේ තමයි සාමාන්‍ය පැහැදිලින්නේ. ඉතින් මේ චිත්‍ර සංරක්ෂණය කිරීම අපේ වගේ යුතු අයගේ ගීමක් වෙනවා. එතකොට තමයි මේවා අනාගතයේ අපේ දූපුතුන්ට මේවේ තිබෙන වැදගත්කම පෙන්වන්න පුළුවන්කම දෙන්නේ. ඒ සමගින් ස්වාධින රූපවාහිනී සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. අපගේ මේලඟ පත් විකාශය රාත්‍රියේ 9:30ට බලාපොරොත්තු වන්න. සුබ රාත්‍රියක්. Thank you.